නීයානි අරඤ්ඤානි යත්ත න රමති ජනෝ වීතරාගා රමෙස්සන්ති න තේ කාම ගවේසිනෝ. රමණීයානි අරඤ්ඤානි, මේ ලස්සන කැලෑවල් තියෙනවලු. මේ කැලේ කොහොමද ලස්සනයිනේ, දොළ පාරවල්, කොක්කු පියාඹනවා, සුදු වැලි තලාවල් එහෙම තියෙනවා. යත්ත න රමති ජනෝ, ඒ කියන්නේ සාමාන්‍ය ජනතාව රමණේ, රමණීය කියලා කියන්නේ ඒක ඇලුම් කරන්නේ නැති, න රමණී ජනෝ. වීත රාගා රමෙස්සන්ති. ඒ වගේ තැන්වලට ප්‍රිය කරන්නේ වීත රාග වීත කරපු අය. ඒ කියන්නේ රහතන් වහන්සේලා කියන්නේ. එතකොට ඒ අය වීත රාගා රමෙස්සන්ති, ඒගොල්ලෝ ඇලුම් කරනවලු. නතේ කාම ගවේෂිනෝ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් එයාලා මේවට ඇලුම් කරන්නේ කාමය නිකන් අර දැඩිව අල්ලා ගැනීමකින් තොරව. අර නිකන් ස්වභාව සෞන්දර්ය නරඹන්න කැමති, නමුත් ඒක තණ්හාවකින් නෙවෙයි. ඉතින් ඒ වගේ දේවල් තේර තේරී ගාථාවල තියෙනවා. ඔබත් කියවන්න. ආයුෂ බොහෝ වේවා..